ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. මම ඔන්න අදත් අලුතෙන් රෙසිපියක් අරන් ආවා. ඒ තමයි chili paste. ඉතින් chili paste කිව්වහම කවුරුත් කන්න ආස එකක්. විශේෂයෙන් වැඩි හිටියක් බත් කනකොට ඉතින් මේ වගේ දෙයක් එකතු කරගන්න පැත්ති. නමුත් ඔයගොල්ලෝ දන්නවා මේ ඒවා විවිධ විදිහට හදනවා. නමුත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඔයාලට ගෙදරදීම මේක නිවැරදිව හදාගන්න විදිය. හැබැයි ඒක සෞඛ්‍ය ආරක්ෂිතව. හේතුව මම එහෙම කියන්නේ අපි සුපෝයදිහට අපිත් දන්නවා විවිධ විදිහට මේක හදනවා කියන්නේ මේකට ගොඩක් රසකාරක එකතු කරනවා හදලා මේ තාමත්ම ආස වෙන විදිහට මේ පොඩ්ඩක් කෑවම තව පාරක් කන්න හිතෙන විදිහ තමයි ඒක හදන්නේ. ඉතින් ඒක නිසා මම ඒව පොඩ්ඩක් පැත්තකට තියලා ඔයගලන්ට මාද කියලා දෙන්න නිවැරදිව මේක ගෙදරදීම සෞඛ්‍ය ආරක්ෂිතව හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බලමු මේකට මොනවද අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මේ වියලි මිරිස් එක. මේකෙදි මම ඔයගලන්ට මම පැහැදිලි කිරීමක් කරන්න. සමහර ඒවා තියෙන ගොඩාක් මේ ඇට වැඩි කෑලි ලොකුයි. එතකොට අපිට වෙන්නේ මේක බ්ලෙන්ඩර් එකට දාලා පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරගන්න. කියන්නේ මේකෙන් කෑලි කුඩා කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. නමුත් මම මට හම්බෙච්ච මේ පැකට් එකේ තියෙනවා මේ වගේ හීනියටම මේ කුඩු වෙලා තියෙන එක. ඉතින් ඒක මට නැවත වතාවත් මේක මේ ග්‍රයින්ඩ් කරගන්න අවශ්‍ය නැහැ. නිසා මෙතන තියෙනවා මම ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. ඊළඟට මට තෙල් අවශ්‍ය වෙනවා. ඒකට මම ভেජිටබල් ඔයිල් එක තමයි අරන් තියෙන්නේ. එළවලු තෙල් එක. ඔයගලන්ට පොල් තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මට සෝය සෝස් තියෙනවා. ඉතින් ඔය කැමති නම් ඔයගලන්ට ඔය සෝස් දාන්න පුළුවන්. නමුත් මම සෝය සෝස් විතරයි මේකට මම දාන්නේ. ඊළඟට මට සීනි තියෙනවා. සීනි ගත්තාම මම ඔයගලන්ට සීනි වල ප්‍රමාණය කියන්නේ හේතුව ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණය ඔයගලන්ට කන්න ප්‍රිය විදියට සීනි එකතු කරගන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් සීනි රස අනිවාර්යෙන් තියෙන්න ඕන. ඊළඟට ලුණු තියෙනවා. ඊළඟට විනාගිරි තියෙනවා. විනාගිරි ස්වල්පයක්ම එකතු කරගන්නවා. ඊළඟට මෙතනට අපිට අවශ්‍ය වෙනවා තමයි ඉඟුරු සුදු ලුණු. ඒ දෙක තියෙන ඉඟුරු අපි ටේබල් ස්පූන් එකක් ගන්නවා නම් ඊළඟට මේ සුදු ලුණු වගේ දෙගුණයක ප්‍රමාණයක් ලෑස්ති කරගන්න වෙනවා. ඊළඟට මේකේ රහස්ම දේ තමයි මේ ඉස්සෝ ඔලු එක. නැත්තම් ශ්‍රිම්ප් එක තියෙනවා. ඒ කියන්නේ හීනි උඩාවට තියෙන මේ ඉස්සෝ ඒක බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. නැත්තම් අපිට පුළුවන් ලොකු ඉස්සෝන්ගේ මේ පොතු අරගෙන ඒක බ්ලෙන්ඩ් කරලා ගන්නත් පුළුවන්. ඒ තමන්ට කැමති විදිහට ඒක හදා ගන්න පුළුවන්. කොහොම කරත් ඒකේ ඇත්තටම එකම රස තමයි එන්නේ. ඉතින් ඒකත් මම මේ විදිහට කුඩාවට හීන් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන්නේ. දැන් මම කරන්නේ මේ තුනම එකට දාලා. මොකද මේ විදිහට තිබුණොත් අපිට හරියන්නේ නැහැ chili paste එකේදී. අපි මේ ටික මේ තුනම දාලා මම මේ තෙලුත් එක්ක විනාගිරි පොඩ එකතු කරලා මම මේක නැවත වතාවක් මේ ග්‍රයින්ඩ් කරගන්න පොඩි පේස්ට් එකක් වගේ හදා ගන්නවා. එතකොට තවත් ලේසි. එතකොට මේක පේන්නේ නැහැ. නැත්තම් අපිට තියෙන ඉඟුරු සුදු ලුණු පේන්න ගන්නවා මේ chili paste එකේ. මම ඉස්සෙල්ලා මේක ග්‍රයින්ඩ් කරගෙන ඉන්නවා. ඉතින් මම ඉස්ස කුඩු ටික මුලින්ම මම දා ගන්නවා මේකට. ඊළඟට ඉඟුරු සුදු ලුණු. ඒ දාලා මම තෙල් පොඩ්ඩක් මේ වගේ එකතු කරනවා. කළා මම මේක පොඩි පේස්ට් එකක් වගේ මේකෙන් ග්‍රයින්ඩ් කරගන්නවා. ඉතින් දැන් මම මේකෙදිට මේක මේ ග්‍රයින්ඩ් කළා. මෙන්න මේ විදිහට තමයි මම පේස්ට් එක ගත්තේ. දැන් ඔයාලට පේන ඇති ගොඩාක් කුඩා මේ හීනෙට මම මේක ග්‍රයින්ඩ් කරලා තියෙනවා. දැන් මේක ලෑස්ති. දැන් මට අවශ්‍ය වෙන ඉස්සෙල්ලම පෑන් එකක් රත් කරගෙන ඒකට අවශ්‍ය විදිහට මේක අපේ ලෑස්ති කරගන්න හදාගන්න. ඉතින් මේ වගේ මේ පෑන් එකක් අපි ලිපේ තියලා ඊට පස්සේ මුලින්ම අපි තෙල් ටික එකතු කරගන්න මේ විදිහට. ගොඩාක් මේක රත් කරගන්න එපා. ඒ ආන්තන් මේ රත් වෙනකොට අපි දැන් මුලින්ම එකතු කරනවා මම අඹරාගත්ත මේ මිශ්‍රණය. මේක තෙල් එක ගොඩාක් රත් වෙනන් ඉන්න එපා. මේ විදිහට එකතු කරගන්න. මේ විදිහට එකතු කරගෙන දැන් මේක අපිට තියෙන්නේ මේක පොඩ්ඩක් තෙලෙන් යාන්තම් බැද ගන්න හරියට. මේ විදිහට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න තෙල් ගොඩක් අවශ්‍ය වෙනවා මේ වැඩේට. ඊළඟට මේක ඔබ දන්නවා ඇති මේ ගොඩක් වෙලාවට තෙල් කොච්චර දැම්මත් සමහරලාට හිඳිලා මේ තියෙනවා. සමහරලාට සීත රටවල් ඉන්න අයට මෙතෙන්දී ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. chili paste එක ගොඩක් වෙලාවට ඇයිලා වගේ තියෙන්නේ හොඳට මේ මොකද සීතලට මිදිලා. නමුත් ඔයගොල්ලෝ මේ උෂ්ණ රටක ඉන්නවා නම් ඒක හොඳට පේනවා තෙල් ටික වෙන් වෙලා වගේ තියෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඒ වගේ ඉන්නකොට තෙල් ටිකක් අඩුවෙන් පාවිච්චි කරන මේ රස්නේ රටවල් වල ඉන්න අය මොකද තෙල් ගොඩාක් තියෙන නිසා
නමුත් එකම තෙල් ප්‍රමාණය තමයි දාන්නේ. නමුත් ඒක අර සීතල නිසා ඒක ගොඩක් වෙලාවට ඉඳිලා වගේ එකට මේක එකතු වෙලා තියෙන්නේ. ඉතින් මේක හොඳට මේ යාන්තම් මද ගින්නෙන් මේ විදිහට අපි මේ කලවම් කරගෙන පොඩ්ඩක් මේක රත් කර ගන්නවා. ඒත් එක්කම මම මේකට එකතු කර ගන්නවා දැන් මේ මිරිස් ටික. තෙල් ටික අවශ්‍ය විදිහට බලලා දාගන්න ඕගොල්ලෝ. ඒක නිසා පරිස්සම් වෙන ගොඩාක් දාගන්න එපා. ඊළඟට අවශ්‍ය විදිහට බලලම ලුණු එකතු කරන්න. ලුණු ගොඩ කරගන්නත් එපා. ඕගොල්ලන්ගේ මේ කටට කන්න පුළුවන් ප්‍රමාණය තමයි මේක හදා ගන්න ඕනේ. මම අද ඕගොල්ලන්ට උගන්වන්නේ මෙතනදී මේක හදාගන්න විදිය ඇරෙන්න. නමුත් මෙෂර්මන්ට් ටික ඔයගලන්ට අවශ්‍ය විදිහට බලලා දාගන්න. දැන් මම මෙතන මේ සීනි එකතු කරන්නේ. ගින්දර පුළුවන් තරම් අඩු කරලා කරන්න. ඊට පස්සේ මේක හොඳට මේ විදිහට කලවම් වෙන්න ඕනේ. මෙතනදී කරන්නේ අත්‍තර මේක පොඩ්ඩක් අපි රත් කළා. මේකේ පොඩ්ඩක් විදියට මේක උයා ගැනීමක් විතරයි කරන්නේ. නැතුව මේක එක්තරා විදිහකට ගොඩාක් මේක පාට වෙනස් වෙනකම් මේක මේ තා මේ ලිපුඩ තියලා බැද ගන්නවත් උයා ගන්නවත් නෙවෙයි කරන්නේ. දැන් මම මේකට එකතු කරනවා සෝයා සෝස් ටික. මේක ඔයාලට පේනවා ඇති මෙතනදී මේ තෙල් ගතිය මදි වගේ. නමුත් තෙල් ටික ටික අපි එකතු කරගන්නවා. ඊට පස්සේ මේකෙදි හොඳට බලන්න ඕන රස ලුණු ගතිය තියෙන්න ඕනේ. අපි ඇඹුල් ගතිය එන්න තමයි මම විනාගිරි පොඩ්ඩක් එකතු කරගන්නේ. ඉතින් ඒක ඔයාලට එකතු කරගන්න පුළුවන් මේ විදිහට බලලා. හොඳ විනාගිරි බල් ගත්තොත් ඔයගොල්ලෝ හොඳ විනාගිරි එක එකතු කරගන්න. මගේ ඉතුරු විනාගිරි ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. මොකද මේක විනාගිරි එකතු කරොත් ඔයගලන්ට මේක කිසිම ප්‍රශ්නයක් නැතුව මේක තියාගන්න පුළුවන් කාලයක්. දැන් මේ විදිහට තිබුණට තව පොඩ්ඩක් තෙල් ගතිය එන්න වෙනවා. හේතුව මේක ටිකක් වෙලා ගියාම ගොඩාක් ඩ්‍රයි වෙන්න ගන්නවා. ඉතින් තෙල් ගතිය පොඩ්ඩක් තියෙන්න ඕන. ඊළඟට රස ඒ විදිහටම තියෙන්නත් ඕන. රස ගත්තාම ඔයගලන්ට තියෙන ඇඹුල් ගතිය මේකේ තියෙනවා. හොඳට මේ දැවිල්ලට තියෙන්නත් ඕන. සීනි ගතියක් තියෙන්න ඕන. ඉතින් මම ලුණුත් බැලුවා. ඊළඟට සීනි ගතිය හොඳටම තියෙනවා. මේ සීනි ගොඩාක් වැඩි කරගන්නත් එපා, මතක තියාගන්න. දැන් ඔයගොල්ලන්ට පේන ඇති උයනය කිව්වන් පස්සේ මෙන්න මේ විදිහ තමයි යාන්තම් මේ කුක් වෙගෙන එනකොට මේක අපිට නතර කරන්න පුළුවන්. මතක තියාගන්න ඒක නතර කරද්දී මේ තෙල් ගතිය ඔයාලට පේන ඇති මේ තෙල් ගතිය ටිකක් තියෙන්න ඕන. තෙල් ගතිය තියෙන්න ඕන වෙලාවට අපි නතර කරන්න ඕනේ. ගොඩක් බේලන්න එපා. තෙල් අවශ්‍ය පාන දාන්න. ඊළඟට මේ වගේ හොඳ තෙතමනි ගතිය තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි මේක අපි හදාගන්නේ. ඉතින් මේ ඔයාලට මේකට ඕන නම් ඔයිස්ටර් සෝස් ටිකක් එහෙම දාන්න පුළුවන්. හැබැයි ඒවා දැම්මොත් මේක පුළුවන් තරම් මේ හයි වෙන්න ගන්නවා. මොකද ඒකේ තියෙන ඒකේ තියෙන ඝනත්වය නිසා. මොකද ඒක හරි thick සෝස් එකක්. ඒක නිසා දැන් මේ වගේ තිබුණාන් පස්සේ ඔයගොල්ලෝ පේන ඇති මේක මෙන්න මේ ගානට එනකොට අපි නතර කරන්න ඕනේ. නැත්නම් මේක උයන්න කියලා දෙයක් නැහැ මේක. නමුත් මේක අපි හැම එකක්ම අමුයෙන් කන්න බැරි නිසා තමයි අපි මේ විදිහට හදාගන්නේ. මේ හොඳට කවලා වෙන්න. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි මේක තියෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලොත් මේක මේ විදිහට හදලා බලන්න පුළුවන්. ඊළඟට මම මේකේ රස බැලුවා. රස ගන්න තියෙනවා. ලුණු ඇඹුල් ගත ඊළඟට සීනි ගතිය දැවිල්ල ඔක්කොම තියෙනවා. මම මේක ඔයගලන්ට මම වෙනම බෝල් එකකට දාලා ඔයගලන්ට පෙන්නන්න මේක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තමයි අද මම හදාගත්ත chili paste එක. ඉතින් ඔයගලන්ට පේන ඇති මේ තෙල් ගතිය මේ තියෙන. මම මේ විදිහට දැම්මෙත් ඒක බෝල් එකට දාන්න. ඒත් ඔයගලන්ට පේන්නේ ගොඩක් තෙල් තියෙද නැද්ද කියලා පේන්න. දැන් ඔයගලන්ට පේත් මේ වගේ බොහොම ප්‍රමාණයයි තියෙන්නේ. අඩු ගොඩාක් මේක පාවෙලා යන්න තරම් තෙල් නෙවෙයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ ගැන සැලකෙන විශේෂයෙන්ම අපි ඔයගොල්ලෝ chili paste වගේ දෙයක් කරනකොට ගොඩාක් තෙල් දාලා තෙල් ගොඩාක් දාන්නත් බෑ. ඔක නැත්තම් හැම හැන්දෙන් හැන්දට තෙල් ගොඩක් එනවා. ඉතින් තෙල් ටිකක් අවශ්‍යයි අනිවාර්යෙන් මේකට. මේ ඒක නිසා මේකත් එක්ක මම ඔයාලට පෙන්නුවේ මේකට කොච්චර තෙල් තියෙනද කියලා නිකන් යම් කිසි දැනුමක් ලබා දෙන්න. ගොඩක් දාන්න නැතුව ඔයගොල්ලන්ට මේ විදිහට හදා ගන්න. විශේෂයෙන් ඔයගොල්ලන්ට මේක හදද්දී ඔයගොල්ලන්ට ඕන නම් බ්ලචන් එකක් දාන්න පුළුවන්. ඒත් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක අපි ඉස්සෝ ටික දාලා තියෙන නිසා ඉස්සෝ කුඩු දාපු නිසා
මේ ඔයගලන්ට මේක ඉතින් හදලා බලන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ වෙජිටේරියන් අය නම් ඉතින් අනිවාර්යයෙන්ම මේ සුකුඩු දාන්න එපා. දාන්න නැතුව අනිත් ටික දේවල් දාලා මේක හදන්න පුළුවන්. නමුත් අපිට වෙනත් විදිහකට හදන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා ටොමැටෝ එක පාවිච්චි කරලා. ඉතින් ඒකත් මම ඉදිරි දවසකදී ඔයගලන්ට මම කියලා දෙන්නම්. ඉතින් අදට ඔයගලන්ට මේක කියලා දුන්නේ මේ විදිහට ලේසියෙන්ම ගෙදර හදාගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේක මතක ඇතුව ඔයගොල්ලෝ ෆ්‍රිජ් එකේ හරි එළියේ හරි තියන්න පුළුවන්. වතුර කවලම් කරන්න නැතුව වෙනම මේක ආරක්ෂිත තැනිව මේක තියාගන්න. මේ එතකොට ඔයගලන්ට ගොඩක් කල් මේක තියාගෙන ඉන්න පුළුවන්. ඔයගලන්ට පාවිච්චියට. ඉතින් ඔයගොල්ලෝ අද බලාගත්ත කොහොමද මේ chili paste එක හදන්නේ කියලා. මම කලින් කිව්වා වගේම තමයි මේක විවිධ විදිහට හදාගන්න පුළුවන්. නමුත් ඔයගලන්ගේ පහසුවට ඔයගලන්ගේ සෞඛ්‍ය සම්පන්නව කරන්න ඕන විදිහ තමයි මම අද ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් මම හිතනවා යමක් ඔයගොල්ලෝ අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න නැති කියලා නැවතත් අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝන්.